එදා කැත වුණා එක පෙළියට. අත්දැකීමේ දිසා පාමොක් හරිම මාර්ගය කියන එකෙන් පටන් අරන් සමත් වුණා හැම ශ්‍රේණියම. උඩින් පල්ලෙන් ගාලා දැම්මේ නෑ මං ලේසියට. හබ ගැව අතින් දාඩිය කඳුළු ලෙවිලක. ඒ වුණත් හීනෙන්වත් නෑ හති වැටුනේ හිතට. ඒකයි පෙළි පිටින් එන්නේ ගන්න ලියන දෙමිලට. අවුල වෙනුවෙනුයි කරන්නේ මම මේ සෙල්ලම. මං නැතත් නම තියේ අමතක නොවෙන්නම. ලේබල් වල කොල්ලන්ට කටහඬ දෙන්න මං ඒ වෙනුවෙන් මැරෙන්න වුණ පණ වුණ දෙන්නම. සමහර අත්දැකීම් දැනුණා රිදෙන්නම. තැළුණා පොඩි වුණා හිත මිදෙන්නම. වැරදුන තමයි පාඩම් දුන්නේ පොත් පිරෙන්නම. ආදරෙන් මතක් කරන්න ඕනේ හැම කෙල්ලම. හැමදේම පටලගත්ත කාලෙකුත් තිබ්බා. නින්දා අපහාස නම් අපමණ වින්දා. දැන් අභිමානෙන් ඔළුව උස්සන් ඉන්න හින්දා. එදා බැන්න උන්ම අද පතුල් ඉඳන් ඉම්බා. දුන්නත් සමාව තාම මතකයි සතාව. ස්මෝකා තාම එහෙමයි වෙනස් කළේ නෑ රටාව. හැමෝටම දාන්න බෑ වදන් මම දාන්න. හැමෝටම නෑ මේ වගේ චරිත අපදාන. මේ අධි මාත්‍රාවක් මගේ හරි ප්‍රාර්ථනාවන්. තව ගොඩක් දුර අරන් යාවි අනිවාර්යෙන් මාව. කන්ද මුදුනටම නගින ආසාව. බලාපොරොත්තුවක් නෑ බහිනයි කවදාවත්. හොයනවා මම තාමත් මගේ හරි ධාරිතාව. උපතින්ම යාවේ පද වඳින විද්‍යාව. දන්නවා මම පෙන්නන පාර හරි මාලිමාව. අල්ලන ආසාව තනි අතින් ආසියාව. ඒ වුණත් එකක් නෙමෙයි මං දකින සීමාව. මං පිස්සුවක් වෙන්න මං දකින කිනාව. මං නිරුවත් කළා වදන් ලියන ක්‍රීඩාව. මං අවදා කාගේ පුරසාරම් නම් විනිමා. ස්මෝක් සත මිල සිංගතිය තින හොම්බිනා. බින්දෙ නැති ආත්ම විශ්වාසයකින් හා ගුණාංග වලින් යුතු මායිම් බිඳිනා. උපමා කළ හැකි සුනාමියකින් පවා විසුම් කුණාටුවක් සුන් කරන සතුරාව. කළ විලසින් ලාංකීය හමුදාව. ඒ ලංකා විමානය ලේවල දුවන කාවවත්ම හොයාගන්න බැරි නම් ඇවිත් අඳුරගනි මාව. මං තෝරාගත් එකෙක් කොටි ගානක් අතුරෙන් සැප විඳ තරමට දික් වුණ කරුමෙන්. නින්දට වෙනසක් නෑ මාලිගාවෙත් මඩුවේ. මේ මුව හත නෑ කටාන කඩුවේ. පුරුදු හිඳ යස් වහන් යන්නේ අතුරේ. ඉවනිස වලේ නොවැටෙන්නේ ගන්න අඳුරේ. හිතන්නවත් එපා කරගන්න හතුරේ. මට හිතුනොත් ඉතින් ඇවිදිනවා මං වතුරේ. විශේෂයෙන්ම ආව ළමයි අලුතෙන් පොත ගැන සරලව හිතාගන්න පටුනෙන්. එක වගේ දහස් ගානක් විසි වෙද්දි පඳුරෙන්. මං වගේ එකයි දෙන්නයි ඉන්නේ හිරු සඳුමෙන්. මස් කන්න ආසයි රස දන්න නිසා කටුවේ. තිරිසන් ගතිත් නැතුවාම නොවේ පපුවේ. උඩට ආවේ ඉපදිලා මම පතුලේ. හොඳ විදියටයි මට පල දෙන්නේ කරුමේ. ඇතිවීමයි නැතිවීමයි දැක අපි තරුවේ. හැසිරෙන්න එපා අපේ ඉස්සරහ නම් තරුමේ. කලාව නම් වාසේ ගොඩක් දෙනෙක් තරුවේ. මං මැරුණ දවසට නිල ආස කළුවේ. තක්සේරු කිරීම සුදුසු නෑ අඩුවෙන්. ඒකයි මට මාව විශ්වාස මරුමෙන්. ආලෝකේ තරම දැක්කේ මම අඳුරෙන්. ඒ නිසා පිට පණි නැත්තේ මම තනුවෙන්. පණ තියෙන අරුමේ වදන් මරන්නේ අමුවෙන්ම. ලියවෙන දේවල් ඉඩ දෙන්න ලකුණු අඩු වෙන්න. මේකෙන් පස්සේ පුළුවන් ගැටලුකාරී තත්ත්ව මතු වෙන්න. ඒකමයි මටත් ඕනේ මූණක් දෙකක් අතු වෙන්න. ආදරේ වදන් සෙල්ලමට හද පතුලෙම. පතුල් දෙක ගෙවිලා පහු කරලා කඳු හෙම. සෙල්ලම මගේ මං අස නෑ මේක බදු දෙන්න. පවරනම් දිනක මවන්ම වදන් මරුවෙට. විශ්වීය දරුවෙක්ට නියම සටන් කරුවෙක්ට. මිසක් මේ උරුම නෑ පු탁 ජන පණුවෙක්ට. ඇත් පැටව් හිටිය දැන් දල ඇවිත් අලුතෙන්ම. සද්දාන්තයි ස්මෝක් කකුලෙන් නෙමෙයි අරුතෙන්ම. පිරමිඩේ මුදුනට එන්න ගමන් ඉන්නේ මග. දැන් ළඟ පිටාර ගලනවා වගේ නයිල් ගඟ. පෘථිවියට දිස්සුන තඳ බිම ඉඳන් ප්‍රමාණය මනින්න පුළුවන්ද? ඒ නිසා සිහියෙන් පිරික්සා බලන්න. අගුළු නෑ දොරවල් නෑ දේවල් නෑ වහන්න. දේවල් නෑ හංගන්න. බැරි නම් පිළිගන්න. ඇත්ත නැත්ත මාව දන්න කෙනෙක්ගෙන් අහන්න. ඕනේ නෑ මගේ නමින් තවත් නඩු අංක. පරණ කතා වලින් ඒකයි හිතුනේ සමුගන්න. කෙල්ලොයි මත්ද්‍රව්‍ය ඕන නෑ දැන් සල්ලි වපුරන්න. සෙල්ලමෙමයි සපුරන්නේ හැම අඩුවක්ම. තිබ්බ දැන් සබඳතාවන් කරවන අතුරුදන්. යථාර්ථය තේරුම් අරන් ඉන්නේ තටු හකුළුවන්. කැමති නෑ උදම් අනන්න මං ගැනම මං. ඒත් මං කළු සුදු පාටයි යන්නේ දැටලුවන්. පිළිතුරු යෝනේ එපා ගෙන ගැටලුණා. නොගැලපෙන උන් නෑ ගණන් ගන්නේ පැටලුණත්. පොඩි පොඩි සතු මොන තරම් දැඟලුවත්. මකුළු දැලකින් උන්ට වෙයිද ගැලවුමක්. දෙවුර මත මැවෙන මනෝභාව ද්විත්වය. සොයයි එකිනෙකා තුළින් ප්‍රතිබිම්බයක්. ශ්වේත වර්ණාලෝක පිරිනිම්නය. කෙලවර ඇත්තේ අන්ධකාරයේ ගින්නය. නතු මං පැනවූ නීතීන්ට පමණ විශ්වය විසින්. ඒ නිසා හැසිරෙන්නේ පවත්වාගෙන රිද්මය. ඇතුළාන්තය දකිමි යොදා ගනිමින් ප්‍රිස්මය. ඉතින් විස්මයක්ද වැඩිවීම දිස්නය. අඳුරුයි අතීතය ඔව් නමුත් මම එහි වහලෙක් නොවී වර්ණ ගන්වා ගත චිත්‍රය. කර්මයට පමණයි කළ හැකි විනිශ්චය. මේ. භයානක ත්‍රිත්වය. කාලුමික අඳුරත් ආලෝකයත් අතර ඇති රික්තය. ඒයි හීන කියන දේවල් ඇත්ත වෙන්නත් ඕන. අපි සාරවිත ඔබට ඉදිරිපත් කරනවා. DJ J Janaka Arya. Let's go. මම බාට දෙක දාගෙන ගියේ හන්දේ. මං තමන්ට කියලා වැරදුන දවස කවුරුත් ඇඬු ඇඬේ. හැම දෙයකට හයියට ගැම්මට අම්මා සදා ළඟ රැඳේ. අත්වල කරගෙන පෙන්න තාත්තා අපි නිසා විඳ වදේ. අපි දැක්කම රෝක් රෝක් දානවා මුහුණ ඈත ඉඳන්. ළඟ දැක්කම චෝක් චෝක් ගාගෙන එන්නේ දෝත බදා. අපල් දාගෙන හූක් හූක් ගාපු හඳ පාන ඉඳන්. ඌට් කාගෙන ඕක් ඕක් ගානවා හොඳටම බීලා හිටා. අරු පහේ හෝටල් වල නැති සැප ගෙදර ඇඳේ ඇත. මොන දීපංකරෙන් දැක්කද ඉතින් අපේ කම ඇත. මංගේ හයියෙන් නැගිට කාගෙන්වත් පැන්නුවේ නෑනේ දත. කොහෙ ගියත් කන්නේ මාතර කඩේ සම්බොලේ රතු බත. නනගුණ බල්ලෙන් පිරුණත් බෑ හොරු ගන්න. හැබැයි පස්ස නටවල සමහර කෙල්ලෝ ආස චරු ගන්න. මේ ඇස් දෙක දරන කවුද ඉන්නේ දුක දන්න. නැවෙන මොහොතේ දැනෙයිද රිදෙයිද ඔරු පාරු යන්න. මම රෝල ගහගෙන යන්නේ වැඩි වැඩ නඩ සිම්පල්. අඩි බෝල කෙල්ලෝ බැන්දට පස්සේ ජීවිතේම ආතන දෝර ගල්ලා ආදර කරලා තට්ටු කට්ට පැන්නොත් මගේ ඩෝලේ අරන් නටවල අරගෙන පදමට දෙන්න සතුටින්. බැන්දට පස්සේ බං උඹට දෙන්න සැප කෙල්ල වල නැති සැප මගේ පොල්ලදු කැල්ලේ ඇත. හිත ඇත්නම් කුඩා වෙන්නෙම නැත්තේ පත. රසලුණු එක ගන්නම් පදමට දාලා දෙන්නම් දත. මගේ හදවතේ ගැඹුරම තැන කොටලා මං ඇගේ නම. ළමයි දෙන්නෙක් හදලා තියෙන වන්නේ වාසගම. සප් එක දෙන්න තාලෙට දැන් නටවලා උඹේ ඇහි වම. අවුරුදු 60 සමරම ගන්නෙ නටවලා මුළු ගම. සැලකිල්ලට සැලකිල්ල කෙල්ල විල්ලට මැද්දන් ගිල්ල. කොච්චර කරකල බෝලේ දැම්මත් හුරු හිටියෝ මට දන්න පිල්ල. තනතුරු පට්ටි මොනා වුණත් මතකයි මට වැලි පිල්ල. නැත්තම් කෑව නැත්තම් නිදි දිරපන් නැත්තම් රබර් කිල්ල. කොල්ල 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 කොල්ලන්ට පිස්සුනේ ලස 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 ලස්සන කෙල්ලෝනේ ඌව කෑල්ලක් නෑ. කොල්ල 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 කොල්ලන්ට පිස්සුනේ ලස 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 ලස්සන කෙල්ලෝනේ. හැලෝ මල්ලි. මං ඔයාට කැමතියි පැටියෝ. ඒ ජනා ෂොට් එකක් ගනි. කොල්ලු කාලේ දාංගලේ හැබැයි ඒව ඉතින් නෝමල්. කෙල්ලෝ හැඩ තම නමුත් උපතින්ම මෝංගල්. මේ ලෝකෙ දැක දා ඉඳන් හැම තැන ටිංගර් අපි එක කැටගරි එළියට බොරු ෆිල්ටර්. බොරු වැඩ කිඩ ඕනි නෑ ඒක තමා සුපිරිම. පොඩි ජීවිත අතල් ගනි මචං උපරිම. හොඳ තැනකට එන්න කට කෑව ඒක ප්‍රමිතිය. සාර බෙදි සල්ල කප මුල්ල හිටි පිරිසට. අපි දුන්න රාතලෙන් අපිට කිසි දෙයක් එපා. ජන හිත හොඳ එකා ඉන්නේ බෙන්දර බලමින් එහා. දුක ඇති උන රැප තම කගේ හිතවත ජීවත් වෙන්න කෙල්ලෙන් හින වෙලා දින සති පුරා. අපි දෙන්නේ දෙදරන්න බවුන්ස් එක මෙව නම්බර්. ඉන්න එක කෙල්ලයි ඒකේ තුඩ රට ගෙම්බර්. 25 උන්න තම තමට සැලෙන්ඩර්. ඉන්නේ ජෙනුවින් නීඩ් ලයිෆ් එක සිම්පල්. අර විට රැප තම ගල යන්නේ ගම වදුලේ. බර දාලා දුන්නත් අපි නැති දාට ඇඹරේ. රජ වංශ කෙරුවට ඉන්නේ තම ගමේ පැදුරේ. එල්ලි පිට පින්න දෙක පණන් වැඩ අඳුරේ. අද ඉදි උඩ හෙට වැටේ අඩියට බොරු ආටෝපේ නැත ඉන්නේ මගේ විදියට. දුක අට ගණන් ඇත විඳවන්නේ මොකටද? බුදු සරණින් අපේ උන්ට ලොවෙත් හරි ගියොත් ඇත. හැඩ දාලා වැඩ දාලා පාර යන්න රැව්ලා අගින් කර කාලා එහෙම ඉන්න ඕන. කොණ්ඩේ හදලා කිට්ට දාලා බැස්ස ඩිනිම ගහලා කෙල්ල කොල්ලෝ ඉන්න ඕන විසේ දාලා. රසම තමා කොල්ලෝ. අම්මා රස තමා ඕන. මෙම රැප තමා ඕන. දිග දාලා කන්නයි ඕන. බොහොම සැපේ ඉන්නයි ඕන. කොල්ලෝ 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 කොල්ලන්ට පිස්සුනේ ලස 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 ලස්සන කෙල්ලෝනේ. ඌව කෑල්ලක් නෑ. කොල්ලෝ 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 කොල්ලන්ට පිස්සුනේ ලස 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 ලස්සන කෙල්ලෝනේ. ඌව කෑල්ලක් නෑ. අන්ධකාරේ මා ගෙවේ කාලේ දැන් හිතින් තැවෙයි මා. තාමත් පාරේ මා ඉතින් ආලේ දැන් පස්සේ තබා මා. මා යන්නම් කවුරු නැති ලෝකේ ඇවිදා මම හතිදා පම වෙලා දෝ. නැත සතුට දිවි කතරේ කොතැන හෝ. මෙසේ ගෙවේ දැන් ජීවිතේ උදව් කරා මං කාටත් කෙසේ හලන්නේ මේ විතේ එපා වෙලා මං අද තියෙන දැන් මට මම විතරයිනේ හැංගෙන්නේ තාමත් අන්ධකාරේ මා අන්ධකාරේ මා. කවත් සම්බන්ධ කරගත්තේ නෑ ළඟ හිටි අය වෙනස් වෙදි මා පාඩුවේ කැපුණේ යාළුවෙක්වත් නැත ළඟ රංගපාල යන්න ගියා ගානට ඔලු අත ගාලා බං අත ගාලා බං. බොරු ජීවිතේ හෙමිට වෙනං ඈත් මං. ප්‍රශ්න තිබ්බත් අඩියට මම පාගා. කාගේවත් ළඟ දැන් කළේ නෑ කම්පාක් මං. ළඟ හිටිය අය ගිය හිත පාරා. මනුස්සකම දැන් තියගන්න රස්නෙට. විසඳුම් ලැබෙන්නේ නිසකව ප්‍රශ්නෙට. දිනක ඔබද මමද මේ පොළවට පස් වෙලා යයි ඩෝ. අන්ධකාරේ මා ගෙවේ කාලේ දැන් හිතින් තැවෙයි මා. තාමත් පාරේ මා ඉතින් ආලේ දැන් පස්සේ තබමා. මා යන්නම් කවුරු නැති ලෝකේ ඇවිදා. මම හතිදා පම වෙලා දෝ. නැත සතුට දිවි කතරේ කොතැන හෝ. එක තැනක අගය අඩු නා ආයෙම පැමිණ සතුටක් තිබෙන තැනක විඳපන් ජීවිතේ සැරට කලකිරිලා නම් අවසානයේ නිහඬව විඳ දරා ගනින් බ්‍රෝ දරා ගනින් යෝ. වෙනස් වෙන මිනිස්සු එක පාරක් නැසුවා ගණන් ගන්න එපා කවදත් විසයි හොඳ මූණ පෙන්නන් කරයි නොහොම්බින්න දේවල් වැඩි පාරක් ළඟ හිටි යාළුවෝ දැන් කෝ යාළුවෝ දැන් කෝ. මල කරගෙන යදිම පාරේ විසටමයි ඇදුමේ තාලේ. පිට පිට ආව ප්‍රශ්න දැන් මටම හඳ ගාවම ගෙවෙමේ තාලේ. එක එක ආවත් මම විශ්වාස කළා දැන් කාවා දුන පාවා මාව කාලා ඔලු පාගා තව පිසෙක් කලේ මරක් වෙයි ඒ කාලේ උන්න සිද්ධි. ආතතියේ මම ඇඳේ රූප බිත්ති වල මගේ විත්ති බලන්න කවුරුත් එද්දි දොර වැව්වා මම ඩෝ. අන්ධකාරේ මා ගෙවේ කාලේ දැන් හිතින් තැවෙයි මා. තාමත් පාරේ මා ඉතින් ආලේ දැන් පස්සේ තබමා. මා යන්නම් කවුරු නැති ලෝකේ ඇවිදා. මම හතිදා පම වෙලා දෝ. නැත සතුට දිවි කතරේ කොතැන හෝ. බෙලා ෆුල් හින්දුස්තාන රැපර් බොලිවුඩ් නම ශාරුක් ඛාන්. අතින් හැදුවේ මං අද ගන්න බැරි ඉලක්ක. පැණි ටික නැත රස නෑනේ පැණි වරක. එයා ගොන වෙලා බොරු අන උඹ හරක. මාස්ක් එකෙන් වහගෙන ලස්සන මූණ. ඉඳිකට්ට පරිස්සමෙන් සරුංගලේ නූල. එනි මට අපේ ගොල්ලෝ බැස්සුවේ බාට මේ අපි නැතුව නම් දිලිසෙයිද ආස. මං පිස්සුවේ කැරකුණ කොල්ලොට රැප මට ජීවත් වෙන්න හේතුවක් වුණා. අගනි මේක කෙල්ලෝ හින්දා මැරෙන්නේ මොකට වෙන්න එපා උඹ මෝඩයා පෙන්නපන් හොඳට ඉඳලා. කොච්චර බිව්ව කෙලි දකිද්දි අම්මා දරින් එද්දි රැපෙන් කලන්තේ හැදෙන්න දෙන්නේ මං පැද්දි. ටෝක් කරේ අක්කව සෙටුනේ අයියෝ නංගි. එයා රැට ඔන්ලයින් ඇඳුම් ගලවන් පන්ති. කස්ටමර් සර්විස් එක කොළවෝ තමයි අපිට. කොච්චර අතල් දැම්මත් උදේ යනව වැඩට. අපෙන් ගැහුවොත් පිට යන්න පිටින් ගැහුවොත් අපි දන්නේ උඹ කන්නේ මං කාලා බාගෙට තිබ්බ ඉඳුල. තරකිට නක දුම් නර වැඩි කොල්ලෝ මේ අරින්නේම අපේ උන්. මේ බය නැකයි පුතේ ගත්ත මයික් එක ජොතිකෙන් තොපිට මේවා මෝටින් පැත පුරුවල් ලෙඩුන්ගේ මෙන්න සිංහල හෝඩි. ඇඳලා නම් වද චිත්තර විනාඩි උඹ නම තප්පර. நமது மச்ச யாரு பொம்பள இந்த වරස මොජ වීටුල කෙල්ල ගිය කියලා නෑනේ ඇඬුවේ අග ඉන්න වැඩකට නැති බල්ලෝ බිරුවේ. හිතට දැනෙන දේ තමයි කෙරුවේ මොකුත් නැතේ කාලේ කවුරුත් නෑනේ උදව් කෙරුවේ. එන්න එපා බොරුවට දැන්. Yeah. එන්න සියයට වම්බුට මුණ කරන පපඩා. බැඳේ නැති වුණ ඉතින් අවුරුදු 27 මං. කසද හරිය නෑ කිව්වා කපුවා මට බං. දැන් තැඹිලි සේරම කළු කපුට උස්සන්. ඉඳ විසම පොට ඇඟිල්ලෙන් අඳ දෙද්දිම්. හොයාගන්න කොල්ල මුල් ලොකු ළමයි වෙද්දිම්. අයිතිකාරයේ ගොඩ රැප වෙලද රේප් රැප ඉරිත සල්ලි මම මේකේ වෙන සෙලෝ ටේප්. ඉගෙනුවා සමාජෙ ගොඩ දේවල් පාසලේ නැති. ජීවිතේ පොතක්ම අරින්න අසම නැති. ඒ උඹ තාම චුටි කිරි කැටි එන්න මේකේ පෙන්නන රැඳිලා ඉන්න ඕනේ විදි. සෙල්ලමේ මෙසම් බාස් වචන හැන්ද මගේ ලස්සන දුර ඇපල් ළඟට පැපොල් වගේ ලින්ද ගාව පිරිලානේ තොපි කුණු හොදපුවා යන විදියට බර ගන්න වෙන්නේ බැඳපුවා. පිටිපස්සේ ඉස්කෝලේ අපි අන්තිම බංකුවේ ලොකු ගණන් දන්නවා අපු නිසා මං බින්දුවේ. අපි හරියට ගියා පිටිපස්සෙන් වැදුවේ ලයිසන් දුන්නේ මොකද මේ එන්න මගේ වස්තුවේ. දුක කියයි කොල්ලෝ මේ අතොල අපේ කරගට වෙලව කඳුළු තියාගෙන යාළු ඇස්සට ගතේ පිළිකා දුමෙන් පෙට්ටිය ගාලා තියෙනකොට පාළු ගෙවල් දොරවල් ඇරෙන්නේ මේ වහනකොට. ඇඳලා නම් වද චිත්තර විනාඩි උඹ නම තප්පර. நமது மச்ச யாரு பொம்பள இந்த වරස මොජ වීටුල කෙල්ලෝ ගියා කියලා නෑනේ ඇඬුවේ අග ඉන්න වැඩකට නැති බල්ලෝ බිරුවේ. හිතට දැනෙන දේ තමයි කෙරුවේ මොකුත් නැතේ කාලේ කවුරුත් නෑනේ උදව් කෙරුවේ. පඩිය දාලා බල්ලට මුතු මුල තියෙද්දි ඇයි ගල් ගහන්නේ දැල්ලට කට අරින්නේ කවුද බං පන තියලා බිල්ලට සුළැඟිල්ලෙන් ගාලා තියෙන්නේ රට තියලා අල්ලට පිස්සුද අපි ඇවිල්ලා කැපුවා තවල් පාට ලෝකෙම හයි ස්පීඩ් ලංකාව ගාට ගාට රට්ටු පෙලි දෝදු දෝස් මුරේ දෙන්නේ සර්ට ආණ්ඩුවට විපක්ෂ වගේ අපිට කොටු ෂෝට්. සෙමි ලක්ෂරි බෝඩ් එක කට. පතර ලෝඩ් එක. රටේ පාස්වර්ඩ් දාලා චීනට දුන්නා කෝඩ් එක. කාඩ බෝලේ වස්සන එවුන් ඇන්දේ සුදු සූට් එක. උදේම කනවා මූඩ් එක දේශප්‍රේමියෝ තියෙනවා බූට් එක. උදේ පාන්දර මස්ත බාල්දුයි පත්තර බැලුවා ටීවී දැම්මා. ජඩ මඩ ජන මදි ඔල්ලු කනවා රටේ උන්ගේ නෙගටු මවනව ඔලු වල. පෙම්වතිගේ බෙල්ල කපා දාලා යනවා මළු වල පොඩි උන් පෙම් කෙලිනවා මුළු වල. අපරාධ ජීවිත පිහිදෙන්න තිබ්බේ සරමේ. සුදුසට සුදුසු තැන දීපල් අඩුම තරමේ. කරන්නේ මා කුසලේ ඒකයි නිවන දුරමේ. කෝකට තෛලේ ශාන් පුතා මාගම් පුරමේ. මාල දාන්න කාලු කාඩ මුත්තලාලි මාරු වැට කරවදි නිදිද මාල දාන්න අයුබෝවා වඩ බොල්ල පිට දුන්න දුක මදිද මාල දාන්න කාලු කාඩ මුත්තලාලි මාරු වැඩ කරවදි නිදිද මාල දාන්න අයුබෝවා වඩ බොල්ල පිට දුන්න දුක මදිද. ජීවිතේ අපෙන්න රෝලා විසි වෙන්නේ සල්ලි අතලි පුරෝලා. ඒ බ්‍රෝ මම සැබෙම ඉන්නේ ගෙවෙන්නේ හෝරා. දෙන්නම් අද පත කර කෝලා අමෝරා. සිවසනේ රැප් මසාරෙට කෙල්ලෙ තියන්න අඩි ගාවෙන් ඒ තාලෙට බද ඇගේ අල්ලන්න තන අසම රාගෙට. ඉතින් දෙන්නම් අද පද කර කෝලා අලෝලා. දෙන්නම් අද පද කර කෝලා වාඩි වෙන්න හෝල්ඩ් අප් සූරු වෙලා සැප ඉදි කාගෙන්ද මේ කෝල් හා මං දකින්නේ අස්සේ වෙලා මං එද්දි විස්සේ කාර කෙල්ල මං දිහා බලන් ඔ රෝලා. මම තාමත් උඩ රෝලින් මමයි පියා වඩා යන්නේ රැප මගේ ධෝනි. මధు විත තිය කටේ දමන්නේ නෑ ජෝගී. මමයි හදයි ගැලපුණා ඒකයි මං නිරෝගී. ලස්සන චීස් කෑලි වගේ කෙල්ලෝ වටේ මගේ මම ෆ්‍රීස් වෙලා වගේ බලන් ඉන්නේ එනක වාර මෙතන කේස්. දැන් ලිප්ස්ටික් මගේ හතර වටේ දැන් මං ග්‍රීස්. මං යන්න ලිස්සලා මගේ. ජීවිතේ අපෙන්න රෝලා විසි වෙන්නේ සල්ලි අතලි පුරෝලා. ඒ බ්‍රෝ මම සැබෙම ඉන්නේ ගෙවෙන්නේ හෝරා. දෙන්නම් අද පද කර කෝලා අමෝරා. සිවසනේ රැප් මසාරෙට කෙල්ලෙ තියන්න අඩි ගාවෙන් ඒ තාලෙට බද ඇගේ අල්ලන්න තන අසම රාගෙට. ඉතින් දෙන්නම් අද පද කර කෝලා අලෝලා. ෆන් හැමදාම වගේ පාටි නයිට් ක්ලබින් අස්සේ රයිඩ්. පිල් දැම්ම කටේ බලන්න මං කන්න වගේ ලයිට්. දැන් යස්සයි දුම අස්සේ පෙන්නේ ඇගේ හැඩ. පස්සේ යන්නේ නෑ පෙන්නන්නේ මේ මගේ වැඩ. මිරිකන්නේ ඈ බෝලයි බලන් ඉදි ඇවිදිද්දි මට හරි ලෝභයි. කාමරේ දැන් කෝ ඒ යන්නේ ඇරසෝලා මං තෝල දැන් කෝ දීපන් කරන්න රෝලක් මං. Yeah. සෝඩා එක්ක කල්ලඩෝ තෝරගත්තේ මල්. මට වද ගැලපිලා ආවෙ මම රැප් මෝලක් ගැහුවා කල්. ඉතින් හොඳ පුතා මං හැබැයි චුට්ටක් ඉතින් මම වල්. උඩට අරන් යන්නේ රැප මම වෙන්න කලින් ඩල්. ජීවිතේ අපෙන්න රෝලා විසි වෙන්නේ සල්ලි අතලි පුරෝලා. ඒ බ්‍රෝ මම සැබෙම ඉන්නේ ගෙවෙන්නේ හෝරා. දෙන්නම් අද පද කර කෝලා අමෝරා. සිවසනේ රැප් මසාරෙට කෙල්ලෙ තියන්න අඩි ගාවෙන් ඒ තාලෙට බද ඇගේ අල්ලන්න තන අසම රාගෙට. ඉතින් දෙන්නම් අද පද කර කෝලා අලෝලා. JJ Dhammika. අඬ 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 දොඩ දෙක සුදු කොඩි දාලා චප්ප ලස්සන කොඩි දාලා බඩි දාට ඉරි දඩ ගාවුඩ කොල්ලා අඩි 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 පල්ලගේ කර නානේ කට කොටා ලුට ඕනා දෙකර නොකඩ උපි උනා බොලා වරදින්නේ අපි ගනු ඒ අඩි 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 අඩි. රින් රින් දාගෙන මගේ සයිකලේ බල්ලෝ බැන්නේ පෙනි පෙනි තමයි වින් කළේ. ආත්ති දාගෙන තත්ත ගාගෙන තමයි try කළේ. බැන්නට මල්ලි අපි තමයි හොඳටම කළේ. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. අපේ ලෝකෙට ප්‍රශ්න ගොඩයි අපි ඒවා මැදි හැදුනේ. ඇත්තට දන්නේ නෑ කිකිලිද බිත්තරේද මුලින් හැදුනේ. අය මල්ල නැද්ද ඇඳුනේ අංජනන්ගේ බඳුනේ. ඈතට ගිය බං උල්කා පතේ පුකටද පිටට ලොකු කොටු බලබල බලුවම බටු. කැප්ෂන් එකේ චබිලු ඒ ඇත්තට බැලුවම කටු. බොරුවට බුම්බන් උඩින් යන්නේ දාගඩ වගේ තටු. දැන් නම් ඉන්නේ පොෂ් වෙලා ඉස්සර කෙල්ල හොටු. හුතමේ තුරු සුළඟ ළඟට වලාව. මූඩිය පෑගුණ ගමන් තමයි එළියට ගන්නෙ කලාව. ටැටරේ අදින් නෑ කඳු යන්නේ තැලි තලාව. තනකොළ මැෂින් එකෙන් කපන්න බං ලඳු කලාව. මිස් කරගන්න එපා බං සද්දෙට අහපන් පපරේ. නටවල ගන්න කෙල්ල කොල්ලෝ ගමේ නගරේ. එදිරි මුන්නි කතා දිග තප්පර කට තැඹරේ. මල්ලි පින්කඩ ගත්තොත් තමයි එතර වෙන්න වෙන්නේ කතරේ. මම පද මට දාගෙන දෙක පාඩිය මඩු මැණිකගේ තාත්තා පත්තරේ අරන් වාඩි වුණා පුටුවෙන්. කැහි පොට්ට ගහගෙන විස්තර දන්න හින්දා නඩුවෙන්. මැණිකෙට දෙකක් කිව්වා මම සිංහල නෙමේ කඩුවෙන්. වැඩ දාලා වැඩ දාලා උන බොක හැන්දෑවට බොන්නර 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 කලා ඉලා පර පල ඇඩි ගෙඩ අද පුතවට බොන්නර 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 දීපා. පට්ට නේ ඈ.. ඒකනේ. ඒ ටියුන් කරලා ගනින් ජනා. මට ඕනේ නෑ කාගේවත් ළඟ පොර වෙන්න. අය සැලකුවොත් සලකන්නේ මම කොර වෙන්න. වරදින්න නෙවෙයි ඕන කටත් හරියන්න. පරදින තොන දවසක කොළො රජ වෙන්න. ජීවිත කෙටි නිසා හිනා වෙලා ඉන්න ඕන. කන්න ඕන බොන්න ඕන ආතල් එකේ ඉන්න ඕන. ලොවේ දවසක අම්මා තාත්තා සනසන්න ඕන. මුල අමතක උන්ට කන පැලෙන්න දෙන්න ඕන. ඇඹරයකඩ උන දැවෙන ගින්දර මේ පපුවේ තියන්. කරදර එක පිට අවනනේ කඳුළු හලන්. හිත හොඳ කොල්ල තියාගන්න හොඳට මතක්. අපිට එක දුන්නොත් අනිත් පැත්තට එකට දෙකක්. රිටර්න් එක එන්නේ එකට දෙක දෙකකින්. පැහැදිලිනේ? අපේ පාටි නම් මම පින මලේ රෝලින්. නවතලා දෙන්නේ බවුන්ස් එක හරහට දෝතින්. මේවා සප්ලිමන්ට් පපුවට හයි ප්‍රෝටීන්. ලවර් චිල් එකක් හිරදට නැත්තම් බෝරින්. කරවල කියවද්දි දන්නව සුදු මූණ. පොඩි උනත් පොඩි මීටරේ වැඩ තාම. ඩෙලි සැප තිබ්බ නිවන නෑ ළඟ පාත. පදමට ගත්ත නිසා ගෙදර ඉන්න අඩු තාම. ඉන්නේ පොළොවේ නිසා දකින්න පැරල. ලංකා බ්‍රෑන්ඩ් එක හොඳ නිසා ඉන්න වැඩි කල්. පේන්ටිය බඩ දෙක තමයි උපරිම චිල්. කැරට් හතේ මල නෑ අපි ෆුල් නෝ. මේ ඉන්න ටික ඉන්න ඕන හොඳට. තරහ තියන් ඉන්න එපා යන්න වෙනම දුකට. ඉරිසියාව ගලවල කරපන් කොනට. අනුන්ගේ දේවල් නිසා උඹ දුක් විඳින්න මොකද? අඬ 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 දොඩ දුකේ සුදු කොඩි දාලා සපලස්ස කොඩි දාලා බඩි දාට ඉරි දාට කවුද කොල්ලා අඩි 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 කොල්ල ගේකට මාරි ගේකට කොටා ලුට ඕනා ගේකට නොකඩ උපි උඩ බොලා වරදින්නේ අපි ගනු ඊ අඩි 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 දාලා වැඩ දාලා උනා බොබ අන්දාවත බොන්නර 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 කලා ඉලා වල අල ඇඩි ගෙන අද පුතේ වද බොන්නර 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 මේ කොල්ලෝ අර ගෙනාපු බෝතලේ ආවරයිද බං? නා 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 මා ගම්පුර නා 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 මග මල්ල තුන ගමේ ගිහින් ඇති මල්ලේ නා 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 තෙත නා තන නා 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 තර්කිත තුන් නා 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 තෙත නා තනේ නා තනේ නා. Let's go පුතා. මං අතේ තියන් අල්ලවන්නේ රැප් නම් ඌ බිලින්දා. පහුවදාට ටැංගේ තියෙනවා බීපු දේවල් කලින්දා. හෙට රජ වෙන්න පුළුවන් අද දින්නේ දිලින්දා. උඹලා මග දාලා ගිහපු රැප ඕ මං දැන් ඇහින්දා. අපි බිස්කට් කන්න ආස පොඟවලා ටී එකේ ෆුල් බිසි ලයිෆ් එකේ රැප් පහපම් ප්‍රී එකේ තෝරා බීඩි වේල් පැන්ටා වැව ගාව චිල් එකේ ෆුඩ් බෝඩ් ටග් ලයිෆ් සැප තිබේ බස් එකේ. උන්න දහයි මල්ලා දහයි සන්තෝසෙන් දුක් වේ විදිහට බන් දේසි රැප දෙන්න වෙන් දේසි ඔරිජිනල් සිංහල අපි බොල ඇවිල්ලා ලන්දේසි සරමට බැහැගෙන ඉද්දි සැපයි පුල්ලාතල් පුල් ලේසි සිංහල පුළුවන් ඉංග්‍රීසි කොඤ්ඤන් කොඤ්ඤන් තේරි යුබ්බ ගොඩක් ඒවා තේරිලා ඔය පැත්තේ වහිනවා දැන් මෙහෙට නම් පෑවිල්ල සූර්ය උදා වෙන්නත් එක්ලු වැත්තේ පින්නි බෑවිල්ල තේරුම් ගන්නින් කාර්ය කරන තුරු කාගේ රවටිල්ල පටන් ගද්දි හායි බ්‍රෝ විඩ්‍රෝ වෙද්දි බයි බ්‍රෝ මොන පොස්ට අපේ උන්ට පාන් කයිද නයි bro try and try and try bro one day you can fly bro දෙයියෝ ගත්තු හැමදේම දෙන දාට දෙයි bro පොට් පොට අරහන් අපි නාපියුන් ලින් වලින් නගරෙත් ආයුබෝවන් අපි ආපියුන් ගම් වලින් කල් මරා ට්‍රැක්ස් දෙන්නේ දැන් මම බෝම්බේ පිය බීලා කුරුම්බේ ගෙදර ගෙනියන්න එපා කෝම්බේ. රැප අඟලි ඉඳන් අඩියට උස් කරේ සිංහල බැරි උන්ට දපනක් කළේ වැඩ ඩීසන් බොරු ලයින් නෑ දා. මචං ඉල් නෑ රස්තියාදු ආදරේ. මලකට තනියට නිල මැස්සුනේ සඳ කලික නෑ රූපේ ඇති ලස්සනේ නිකන් හිතවන්නේ අපිටත් බං පිස්සුනේ. මචං ඉල් නෑ රස්තියාදු ආදරේ. ලප්පට තිබ්බා තමයි අපි තියන්නේ පුහුලේ රහ තිබ්බේ සම්බොලේ එක මාළු ඇඹුලේ ගැහි පොටේ අඟලේ කරකලා බැස්සේ කොන රැවුලේ අමතක වෙන්නේ නෑ එක පතේ කාපියුන් හවුලේ. ඉවසන්න කියන මං පොඩි බඩක් මම රැප් දෙද්දි බොල පපු ගැහේ ඩඩක් එක දුන්නම දෙක තුන පන්නි වදන් ඊබේ පහු වුණා මේවා මීට කලින් දෙන්න තීබේ හිතේ කහට යල මහට ක්‍රෝධේ එලි මහනේ රැය පහනේ දෙකි සාදේ සුදු කල්කේ සැප ඩෝල්කේ පලයි ජෝති අතල් කඩන්න එපා කාගේ නිකන් අපරාධේ බබන් බොලන් අඩෝ බඩෝ කියන්න එපා දවසක් හරි වැඩි මල්ලන් ට්‍රයි ලෝක සැප නෑලු චිල් කියයි කෙමිකල් නා දීර්ඝායු රෙඩිකල් නා නාස්කුනි යන් පැටේ උන් ඉන්න වැඩි කල් නා හම්බන්තොටි කළු දොදොල් වැඩි සීනි පෙන්ටි ගානේ 33 කෝටි දෙවි පිටේ කාලා බීලා ආතල් එකේ රට පුරා මර හලා නෑඩෝ කටත් කර හලා වදන් ගනි පොර කාලා පිස්තේ පෙන්න හිනා වෙන්නේ නාරිලාට ඉඟි බිඟි මේක පෙට දිරවන්න එහෙව් එකෙක් මාම මොන්න සීන් එකේ හිරියත් අම්මට බය තාම කවදාව පොඩි උන්ගෙන් ඉල්ලන්නේ නෑ ගේම සුබ වේවා බොහොම සැපේ ඉමු හැමදාම. මල්ලන් ඉදි දැන් ඔලු හෙල්ලෙන්නේ විවිත්තලා සප්පාන් එකේ ඉන්නේ අනිද්දාට ඉන්න වේද නෑ දන්නේ. පුරුදට තාම කන්නේ රතු හාලේ. ඔහේ පලයන් තාම උඩ මන්නේ කොන්නිත්තල නෑ ආතල් ගන්නේ ඉන්නස්සුවේ රතු අපි නෙමෙ මල්ලේ. Let's go පුතා. නා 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 මා ගම්පුර නා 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 නා. පාට. චීනාගේ මං දැක්කා මූණේ පින් පාට. ඒයි පස්සෙන්ම ගාට ගාට හොරා වගේ සුදු වෙන්නම් රැට රැට. ඒයි කොහෙද යන්නේ මේ ජම්බෝලේ වගේ මං කරවල හොද උඹ සම්බෝලේ වගේ පාඩම් හිටින් නැති චක්‍රයක් වගේ ඉන්නෙන් පල උඹේ අක්කරයක් වගේ. පිස්සුවක් මේක විනාශකාරී මම ලිස්සුවා දුවද්දි ප්‍රේම පාරේ. හරි ලස්සන ගෑනු ළමයෝ කරගන්න යෝනේ බාරේ කරකාරි. හේ අප්පරකට දෙන්නම් මං ආලේ ආයෙ කරගෙන යන්නම් හඳේ යන පාරේ. සක්කරයටවත් බෑ නවත්තන්න ආයේ තප්පරයක් පාහේ ආදරේ වාහේ. මැණික චුම්බන මගේ හිත කලඹන ආයෙ වෙන්න විලම්බන යහනට හීනෙම කැඳන තගින් හෙල්ලපු සාරිම බඳන. ඒ මං කෝඩුකාර වගේ රංග පෑව හැබැ කෝඩුකාර නෙවෙයි. ඒ විසේ කාර රුව දැක්ක පාර හිත පත්තු වෙවි නිවේ. සවැඳර සුවඳ තවර වැට ගාව බලන් ඉන්න දැන් අnder හා හිතින් දර උන්න දුක් අන්දර හින්දුවේ නුඹමයි සුන්දර සුන්දර. කෙල්ල කෙල්ල මං ඒරොප්පේ නෙමෙයි මං ගමේ කොල්ලා තාමත් එමයි ද ඩබර මං මල් සරා ඔව් හිත හොරා මතුනේ බැල්මකින් ගින්දර ගින්දර. ජීවන ගමනේ මේ සංසාරේ එකටම කිව්වා අද මම මහ පාරේ. පපු කුඩු වෙන්න ගැලු මගේ අලේ දෝරේ. මම ඇඬුවා නම් පිරේ වගේ වැව බේරේ. කට පුරා හිනා වුණ දුක අත ළඟ මින බැසා එදා උඹ මගේ මේ හිත ළඟ. පැව සුදේ හස රැලි දඟ කරා නෙත ළඟ. ඊයේ දැක්ක තොරණ වගේ ඩෝ දැන තොට ළඟ. උදේ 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 දැක්කොත් ඇඳත් නෑ good morning. මට එපා වෙලා ලව් නම් දැන් full boring. ඊයේ මලක් ගහලා යාළු මට තද feeling. මහණ වෙන්නම් කිව්වගේ හෙට උගේ මන මාලි. හොර පූසියෝ වගේ nyුන් හෙන කට්ටයි. බාගෙට වගේ හැපි නිය හොඳ උන් චුට්ටයි. උඩ පැනලම අල්ලන්නේ බර අත්තයි. උඹ අඹරලා මට දීපු දුක පට්ටයි. මම මග පුර මන මාලය තොම්පේ. උදිරවන්නේ නෑ මං කරපිංචන්න සුදු උඹ රම්පේ. කන්දයි බඩයි මధు මාධව වගේ උගේ තට්ටේ. උඹ කුඩක් ලෙබ්බ කවදාවත් තියන්න බෑ මෙට්ටේ. කුම නැට්ටේ මාව පිස්සෙක් කරවලා කෑවා මගේ බාලේ. පුත්සයි කළේ වැස්සක් කරවලා වැදගෙන ආයේ කාලේ. බුදුන් මේ දැන් අසමුල්ලා නෑරම හෙව්වා හීනෙන් සුදු මන් දන්නේ නෑ කැස්සක් වගේ හංගන්න බෑ ආලේ බං ආලේ. අත අල්ලාගෙන ගියපු පොඩි කාලේ ඉඳ මගේ ළඟ ඉඳපු පපුවට හිර කරන් ඉතින් අඬපු ගොඩක් එවුන් ඇති මේ දුක විඳපු රැහසේ පායපු තනි තරුවේ උඹ දිහා බලන මං නිදි මැරුවේ ඇයි ඉතින් දැන දැන බොරු කෙරුවේ ඇයි අහිංසක හිත අපරාධෙ මැරුවේ අත අල්ලාගෙන ගියපු පොඩි කාලේ ඉඳ මගේ ළඟ ඉඳපු පපුවට හිර කරන් ඉතින් අඬපු ගොඩක් එවුන් ඇති මේ දුක විඳපු රැහසේ පායපු තනි තරුවේ උඹ දිහා බලන මං නිදි මැරුවේ ඇයි ඉතින් දැන දැන බොරු කෙරුවේ ඇයි අහිංසක හිත අපරාධෙ මැරුවේ. හිත හොඳ උන්ට කෙලවෙන්නේ පිට පිටම ඌට තහ මට දාපුවා නම් 18ම පොකුණේ ලොකුකම ගඟේ පීනපු මට මధు සමේ ඌට කඩන වෙන්නේ දැන් ඉල ඇටද ඕවර් රිනා වෙනවා පෙන්නලා 32 දත පෙනේ වම් පැත්තේ පණු කපු කෘන්දක සුදු උඹ නිරංජන ගානක් නෑ මං කන්දක කියවද්දි වරද්දපන් කපුවන්ට අෂ්ටක වරදින්න ඕන දවසක හරියන්න මිරිකෙන්න ඕන දොඩමක යුෂ එන්න ඉවසලා ඇති පිරිමින් නම් ඇති වෙන්න ඒත් මේවා ගල් කියලා හිතුවද නොරිදෙන්න සුදු ටොං වලින් දුක මේ හිනාව ආසේ දුකට මං බොන්නේ නෑ වල් කදුරු කන්නේ නෑ කාටවත් මං බැන්නේ නෑ විදෙව්වට රෑ තිස්සේ ඒත් මේවා දිಟ್ට දැම්මා ඔබට තේරෙයි පස්සේ මං පොල් ගහන්න බෑවිලා යන්න සංහති තාම අර ඇල ගාව පොඩි ගහේ දන් ඇති එහෙනම් සුදු බුදු සරණින් උඹ පලයන් දැන් ඇති දැහැට පේන්න එන්න එපා දෙන්නේ බොට වන් අති මාව පිස්සෙක් කරවලා කෑවා මගේ බාලේ පිස්සයි කළේ වැස්සක් කරවලා පැදගෙන ආයේ කාලේ බුදුන් මේ දැන් අස්සක් මුල්ලක් නෑ රම හෙව්වා හීනෙන් සුදු මන් දන්නේ නෑ කස්සක් වගේ හංගන්න බෑ ආලේ බං ආලේ. අත අල්ලාගෙන ගියපු පොඩි කාලේ ඉඳ මගේ ළඟ ඉඳපු පපුවට හිර කරන් ඉතින් අඬපු ගොඩක් එවුන් ඇති මේ දුක විඳපු රැහසේ පායපු තනි තරුවේ උඹ දිහා බලන මං නිදි මැරුවේ ඇයි ඉතින් දැන දැන බොරු කෙරුවේ ඇයි අහිංසක හිත අපරාධෙ මැරුවේ අත අල්ලාගෙන ගියපු පොඩි කාලේ ඉඳ මගේ ළඟ ඉඳපු පපුවට හිර කරන් ඉතින් අඬපු ගොඩක් එවුන් ඇති මේ දුක විඳපු රැහසේ පායපු තනි තරුවේ උඹ දිහා බලන මං නිදි මැරුවේ ඇයි ඉතින් දැන දැන බොරු කෙරුවේ ඇයි අහිංසක හිත අපරාධෙ මැරුවේ. පට විරාව කියන එකේ නෙගටිව්ම දකින්න එපා බං හරි. මෙවැනි ඒ පොඩි පොසිටිව් ලයින් එකකුත් තියෙනවා. TL Music YouTube channel එක ඌට අදම පොසිටිව් සයිඩ් එකක් තියෙනවා. ඒ වගේම එහා පැත්තේ ඒක අල්ලගෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න විඳවන්න අමතක එපා. කරන්න එපා. විඳපන්.